ඩිජිටල් ලෝකෙම හොල්ලන සූරා, මැසෙන්ජර් ඇප් එකමයි මෙතුමා. කොතරම් ඈතක සිටියත් මිනිසුන් හදවත් යා කරලයි තබනා. ඇමතුමකින් කටහඬවල් ඇසිලා ලෝකය සැම සිත් සතුටින් පිරීලා. පණිවිඩ සමගින් ෆොටෝස් එවන්නට මඟ සැලසුනි හදවත් යා කරලා. මැසෙන්ජරය හරි යහපත් මෙවලම, මිනිසුන් ඒ බව නොදකින කරුමය. කාම සිතුවිලි පසුපස දුවමින් ඇයි මේ හැමදෙන වෙන්නේ මුලාවම? ඇයි මේ හැමදෙන වෙන්නේ මුලාවම? මැසෙන්ජරේ ආ පණිවිඩ ඇමතුම් ස්ක්‍රීන් ෂොට් කර එකතු කරන් දැඩි. ලෝකෙට පේන්න පෝස්ට් දමාලා වෛරෙන් කෙලවර කරන්නේ ඇයි සිත? කරදර කෝල් ආවොත් සීමා පනවන්නට ඔබ වෙන්න සූදා. අනවශ්‍ය මැසේජ් බ්ලොක් කරලා දා. හිත නිදහස් කරගන්න සැමා. වෛරය වැපිරීමෙන් පල නැහැනේ, මෛත්‍රිය ඉවසීමයි වටින්නේ. අපේම සිත් තුළ දහම රඳවා නිවනට යන්නට මඟ සලසන්නේ. නිවනට යන්නට මඟ සලසන්නේ.